නස් අපේ බින්දුවෙන් පුරවන ලකුණු ලේසියට හෙව්වෙනම පාරවල් අතුරු. වාසියට කවුරුත් උනේ මිතුරු. සල්ලි කෙල්ලෝ නිසා ගොඩ මුණු දැක හතුරු. අඳුරු පැති දැක්කම මට සිලේ රැක්කද පැත්ත ගන මුණේ ගාගන්න කක්ක. වට්ටන්න අමර මුලි දැනගනි මට්ට ප්‍රස්තියාදු කාරයෙක්ට වැඩක් නෑ පට්ට. සල්ලි දීලා ගැව්වත් ඇයි උඹලට ප්‍රශ්නේ ගේ අස්සේ හැදුවේ ගංජා පැල නෙවෙයි ගස් නේ. කටු කාලා දවසක මම කන්නේ මස් නේ. මේ රස්නේ ගිඩි ගන්න වචන වල දිස්නේ. ඇස්සේ කුම පිස්සේ ලිස්සල යන ගති දැක මම ඕන තරම් ඉත්තන්ගේ. ගෙට්ට හරියද්දි කවුරු කවුරු වෙස් බැන්දේ. මගේ ඇත්ත දත්ත නෑ මගේ උප්පැන්නේ. ඔළුවට පිස්තෝලේ තිබ්බ පවල දෙන්න ගතිය නෑ මං යන්නේ පාඩුවේ ගමන. කලහකාරී සංගීත ජීවිතේ කරගත්ත එකෙක් මම සෙල්ලමට උපරිම බැඳුනා. මං ඇත්ත මගේ තත්ත්වය දැනගෙන ඉන්නේ කාට සමාන නෑ මේක මගේ විදිය නං. හැම පැත්තෙම අත්දැකීම් සිය ගණන් ජීවිතේ විඳෙව්වා උඹලට වැඩියම. ඇයි කට තිබ්බට වැඩ නෑ ගොඩක් උන්ගේ සොම්බි වෙලා දිව්‍යල වන් ඉඳලම මුද්දරේ. ප්‍රතිපත්තියෙන් පිට මම වැඩ කරේ. ඇබ්බැහි වෙන්න කලින් දෙක තුනක් අඩු කරේ. මොන තත්ත්වෙක හිටියත් මම මෝලට අහක යන කෙල්ලෝ දාගත්තේ නෑ කරේ. අඩෝ බලාගෙන ඉඳපන් මං ගහන ගේම ළඟ තිබ්බ උස්සනවා පත්තරේ. ඇස් වහලා ගහන්නේ ජල්තර කොළන්ට කට පාඩම් රැප් නම් මන්තර. හිත හොඳ නිසා ගොඩ දේවල් වුණා ඉස්සර. ඩිංගි පොල් ගහ වෙල මොනාද විස්තර. කතන්දර ගොඩයි මම සයිලන්ට් එකේ හැමදේම වෙන්නේ මට ඕන විදිහට. කට උත්තර නෑ මට සත්තම දාපුන් ආවරණ කලාපෙන් එළියට. මගේ පාලනයෙන් එහා යන සිතියම වෙන මෙහෙ ඉල්ලුම වැඩි මගේ රෑනට ග්‍රෑමට. ප්‍රාන්තේ වටේ බර සැප දාලා කොළ එක බලන් ඉන්නේ කවුද එන්නේ පිටියට. අඩෝ ගේමද මට ගේමක් නෑ කන පිට පෙරළුව දැම බාල්දි දෙක ගහද්දි අඩෝ පාවලා දෙන උන් ගන්න ළඟට කියලා දාන්නේ. අවධානෙන් යවන කවුරුත් පණ පිටින් මාංචු පිටින් ශ්‍රම දාන්නේ. අවතාරේ මගේ වැහුනම ඇඟට හොයන්නේ අපායේ දාන්නේ. කටු මැටි බිත්ති කොට කඳු නැග පල්ලම් බැස කරගි තැටි අපි ළඟ දෙයියෝ ඇවිත් අන ගැව්වා. ලොන්ඩරි කන්ඩම් අරක මගේ පණ කිව්වා. මගේ උන්ට බැහැපු ගමන් සැලකුවා නම කිව්වා. පෙන්නන්න එපා මට ආය මං දන්න හුතු හතර කොන පාය. අඩෝ බක බන නැති උඹට ගාය ගනේ අන්දලා උක්කණ්ඩ සාය ගිය මැද්දෙම කඳු කරේ නාය. මං කියන්නේ උඹට ආය මීටරේ තියාගනි 10 රේසින් නැත්තම් කට් වෙයි නහය. මැරුවත් පන්න බෝඩරේ තැලුවත් මල රෝපනේ උඹලගේ සෝබනේ රැප තම වාහනේ දෙවියන්ගේම ආසනේ රැක දෙන සාසනේ. මුලින්ම තිබ්බේ ටාටා ඒ ගෙදර දාන්නේ බාටා. මතකයි පාර පන්සලේ ලැබුණ පාර දන්සලේ ඇත්තේ වෙසන්තරේ ඉන්නේ නිසංසලේ ඇලකින් දෙමිලා ආවේ මුලා වුණ සාගරේ හුස්ම ටික යනකම විසා කරේ.